මායා ගුරුකුලයක් සමග අදත් එකතු වෙන හිතවත් ඔබ සියලු දෙනාගේ සියලු ප්‍රාර්ථනාවන් සියලු ආශිර්වාදයන්ගේ බලයෙන් ඉෂ්ට වේවා. අපේ මේ ශාස්ත්‍රීය සේවාව බොහෝ දෙනාගේ සැනසීම සාර්ථකත්වය සියලු යහපත පිණිසත් හේතු වේවා. ආයුබෝවන්. හොඳ අපි කෙලින්ම මාතෘකාවට යමු. වසර 30කට පමණ පසුව සිදු වුණ සෙනසුරු ග්‍රහතුමාගේ මීන රාශිගත සම්ප්‍රාප්තිය සහ මීන රාශිය තුල පිළිවෙලින් පුව පුටුප උත්‍ර පුටුප රේවතී යන නැකත් තුල ගමන මේෂ ලග්නයෙන් උපන් ඔබට ඉදිරි වසර 2ක පමණ කාල සීමාව අපි හරියටම කිව්වොත් 2025 මාර්තු 29 වෙනිදා ඉඳලා 2027 ජූනි මාස 3 වෙනිදා දක්වා කාල සීමාව මේ සෙනසුරු ග්‍රහ මාරුව තුලින් ඔබට බලපාන ආකාරය ගැන තමයි අපි අද කතා කරන්න සූදානම් වෙන්නේ. අපි මායා ගුරුකුලයේ බොහොම පාරම්පරික විද්වත් කමිටුවක් වශයෙන් අපේ පාරම්පරික දැනුම් පද්ධතීන් සහ අපේ සේවා අත්දැකීම් උපයෝගී කරගෙන සාරාංශගත කරපු කරුණු තමයි බොහොම නිවැරදිව සහ බොහොම විශ්වාසයෙන් ඔබට මේ ඉදිරිපත් කරන්නේ. හොඳයි, මේෂ ලග්නයෙන් උපන් ඔබගේ 10 වෙනිදාධිපති සහ 11 වෙනිදාධිපති වශයෙන් සෙනසුරු ග්‍රහතුමා ඔබේ 12 වෙනි භාවයට තමයි සම්ප්‍රාප්ත වුනේ. විශේෂයෙන්ම මුලදිම ඔබට සඳහන් කරන්න ඕන මේ සමාජයේ පැතිරිලා තියෙන සහ සමාජය තුළ උලුප්පා දක්වන සෙනසුරු ඒරාෂ්ටක තත්වයේ විශේෂයෙන්ම මේ සෙනසුරු ග්‍රහතුමාගේ මීන රාශිගත සම්ප්‍රාප්තිය සමග මේෂ ලග්නයට තව වසර 7මාරක් බලපවත්වන ආකාරයට ඒරාෂ්ටක තත්වයක් නිර්මාණය වෙලා තියෙනවා. ඒක පීඩාකාරී කියන අදහසක් සමාජය තුළ පැතිරෙමින් පවතිනවා. ඒක එහෙම වෙන්නේ නැහැ. ඒක මුලින්ම කියන්න ඕනේ එහෙම අනියත බියක් තියෙනවා නම් ඒ බිය මේ වෙලාවෙම ඔබේ හිතෙන් ඉවත් කරගන්න. මොකද පොදුවේත් මේෂ ලග්නයට මේ ආසන්න කාලයේ සිද්ධ වුණු ගුරු ග්‍රහ මාරුව, රාහු කේතු ග්‍රහ මාරුන් සහ තවත් විශේෂ තත්ත්වයන් මත මේෂ ලග්නයට ඉදිරියේදී සුබදායී කාල තත්ත්වයක් තමයි නිර්මාණය වෙන්න නියමිත. සහ වසර 7මාරකේ රාෂ්ටක තත්ත්වය කියලා අදහස් කරන කාරණාවේ කියන්නේ සෙනසුරු ග්‍රහතුමා ඔබේ ලග්න භාවයට ආසන්නෙන් ගමන් කරන ලග්න භාවයට කලින් රාශිය, ලග්න භාවය සහ ලග්න භාවයට පසු රාශිය යන රාශි තුනේ ගමන් කරන වසර 7මාරක කාල සීමාව පීඩාකාරී රාෂ්ටක තත්ත්වයක් කියලා තමයි සමාජයේ ජනප්‍රිය වෙලා තියෙන්නේ. එතන අවුරුදු 7මාරක් ඊට පස්සේ සඳු මතිනුත් ඔය විදිහටම ගමන් කරන වසර 7මාරත් ඒ රාෂ්ටක තත්ත්වයක් කියලා හඳුන්වනවා. ඊට අමතරව ඔබේ ලග්නයෙන් 8 වෙන්නේ සෙනසුරු ගමන් කරන කාල සීමාවත් ඊටම පීඩාකාරී අෂ්ටමේ රාෂ්ටක තත්ත්වයන් කියලා මේ සමාජයේ ජනප්‍රිය වෙලා තියෙනවා. ඉතින් එහෙම බැලුවොත් ජීවිතෙන් භාගයට භාගයක් පමණ ඒ රාෂ්ටක තත්ත්වයන් තමයි ගත වෙන්න නියමිත. එහෙම ජීවිතේ බොහෝ අවස්ථාවන් වල ජීවිතේ ඒකාකාරීව එහෙම ගලාගෙන යන්නේ නැහැ. සහය ජනප්‍රිය වෙලා තියෙන මතේ ජ්‍යොතිෂ සිද්ධාන්ත වලටත් පටහැනි කාරණාවක් සහ අපේ සේවා අත්දැකීම් අනුවත් මේ සෙනසුරුගේ බලපෑම වැඩි වෙන මේ රාෂ්ටක කාල සීමාවන් තුල ජීවිතේ වෙන කාලයන්ට සාපේක්ෂව බොහොම සාර්ථක වෙච්ච චරිත අපි ඕනතරම් දැකලා තියෙනවා. ඇත්තටම බොහෝ වෙලාවට වෙන්නේ උප්පත්තියේදී සෙනසුරු නිවේදනය කරන කාරකත්වයන් මේ සෙනසුරුගේ බලපෑම වැඩි මේ රාෂ්ටක කාලයන් තුල ක්‍රියාත්මක වෙන. උපතේදී ඔබේ සෙනසුරු බොහොම බලවත්ව ඔබට බොහොම සුබ ඵල නිර්මාණය කරන්න බැඳිලා ඉන්නවා නම් මේ ඒ රාෂ්ටක කාලයන් තුල ඒ සුබ ඵලවල ක්‍රියාත්මක වීම වැඩිවීමක් දකින්න පුළුවන්. සහ යම් යම් තත්ත්වයන් තියෙනවා සෙනසුරු ඒ රාෂ්ටක තත්ත්වයන් තුල පීඩාවන් නිර්මාණය කරන. විශේෂයෙන්ම ඔබේ උපතේදී සෙනසුරු දුර්වල වෙලා පීඩා වෙලා සිටිනවා නම් ඉතින් ඔබට ගත වෙන දශා සහ සෙනසුරු ග්‍රහ මාරුවක් ආසන්න කාලයේදී සිද්ධ වුණ විශේෂ ග්‍රහ පිහිටීම් සහ ඔබේ උත්සාහයන්, ඔබේ බුද්ධිමත් භාවය මේ සියලු සංකලනයන් තුල තමයි අවසාන ප්‍රතිඵලය නිර්මාණය වෙන්නේ. ඉතින් මේ බොහෝ කරුණු බොහොම සියුම්ම සලකලා බලලා තමයි අපි මේ විග්‍රහය ඔබට ඉදිරිපත් කරන්නේ. ඒ වගේම මේ ආසන්න කාලයේ සිද්ධ වුණ ඔබට බොහොම වැදගත් වෙන ගුරු ග්‍රහ මාරුව සම්බන්ධව සවිස්තරාත්මක වීඩියෝ මාලාවක් අපි ඉදිරිපත් කළා. ඉතින් මේෂ ලග්නයට සහ ඔබේ පවුලේ සමීපතමයන්ගේ ලග්න වලට ගුරු ග්‍රහ මාරුව 2025-26 කාල සීමාව තුලදී බලපාන ආකාරය ගැන අපි විසින් මායා ගුරුකුලේ නාලිකාවේ පළ කරලා තියෙන ගුරු ග්‍රහ මාරුව සම්බන්ධ විග්‍රහය අනිවාර්යයෙන්ම නරඹන්න. මොකද විශේෂයෙන්ම ඔබ විනාඩි 15ක් 20ක් වගේ කාල සීමාවක් මේ විග්‍රහයන් දෙක සඳහා අවධානය යොමු කරලා ඔබ උකහා ගන්නා ඒ අදහස ඔබට ජීවිතේ ඊළඟ තීරණාත්මක වර්ෂ 2-3 වෙනුවෙන් අතිශයින්ම වැදගත් වේ. ඒ නිසා ඔබේ යහපත පිණිස මේ විග්‍රහයන් බොහොම අවධානයෙන් සහ බුද්ධිමත්ව ධාරණය කරගන්න.
විශේෂයෙන්ම මේ ආසන්න කාලයේ සිද්ධ වුණු රාහු කේතු ග්‍රහ මාරුව සහ තවත් සුවිශේෂී ජ්‍යොතිෂාත්මක කාරණා සම්බන්ධයෙන් අපි ඉදිරියේදී සවිස්තරාත්මක වීඩියෝ මාලාවක් ඔබ වෙත ගෙන එනවා. ඒ නිසා මතක ඇතිව අපිව subscribe කරලා තියාගන්න. ඒක ඔබේ ජීවිතයට ඉදිරියේදී අනිවාර්යයෙන්ම බොහොම ප්‍රයෝජනවත් වේවි. හොඳයි, මේෂ ලග්නයට විශේෂයෙන්ම මේ සිද්ධ වුණු සෙනසුරු ග්‍රහ මාරුව තුළ මේෂ ලග්නයිමයන් විශේෂයෙන්ම හිතට ධාරණය කරගන්න ඕන කාරණාව තමයි ඔබේ ජීවිතයේ මොන අංශයක් තුළ වුණත් ඔබේ රැකියාව වෙන්න පුළුවන්, ආර්ථික ස්ථාවරත්වයේ, විවාහය, ආදරය, අධ්‍යාපනය වගේ මොන ශේෂ්ත්‍රයක් තුළ වුණත් ඔබ මේ වෙලාවේ ස්ථාවර වෙලා ඉන්න තත්වයන් අතරමඟ නවතින්න දෙන්න එපා. නිශ්චිත හේතුවක් නැතුව ඒවා අතහැරලා දාන්නත් එපා. අනිවාර්යයෙන්ම ඔබට මේ ඉදිරි කාලයේදී ඔබට වඩා සුබ අලුත් අවස්ථාවන් ජීවිතයේ විවිධ අංශයන් තුලින් නිර්මාණය වේවි. හැබැයි ඒ අවස්ථාවන් ඔබට සුදුසුම අවස්ථාවන් නිර්මාණය වෙන තෙක්, එහෙම නැත්නම් ඔබ විසින්ම ඒ ස්ථාවරත්වයේ විශේෂ යහපත් අවස්ථාවන් නිර්මාණය කරගන්නා තෙක් ඔබ මේ වෙන විට කරමින් සිටින කටයුත්ත යම් ආකාරයකින් අභියෝගාත්මක වුණත්, යම් ප්‍රශ්නකාරී තත්ත්වයන් ඒ තුල තිබුණත් අතහැරලා දාන්න එපා. ඔබට සුදුසුම අවස්ථාව, ඔබට විශේෂ යහපතක් වෙන අවස්ථාව නිර්මාණය වුණා කියලා ඔබ හරියටම තහවුරු කරගත්තට පස්සේ අවස්ථාව වෙත යන්න. ඒක තමයි ඔබ මේ කාලෙදි විශේෂයෙන්ම මතක තියාගන්න ඕන කාරණාව. එහෙම නැති වුණොත් ඔබ බොහෝ අසීරුතාවයන්ට පත් වෙන්න පුළුවන් සහ ඔබට යහපතක් වෙන අවස්ථාව නිර්මාණය වෙන කාල සීමාවෙදී අවස්ථාවෙනුත් ඔබට අවශ්‍ය ප්‍රයෝජනයන් හරියට ගන්න බැරි ආකාරයෙන් ඔබව හිරවීම වලට ලක් වෙලා තියෙන්න පුළුවන්. ඒ නිසා බුද්ධිමත් වෙන්න. ඒ වගේ මේ කාල සීමාවේදී ඔබේ ප්‍රමුඛතා හරියටම නිර්ණය කරගන්න. ඒ කියන්නේ මේ වෙලාවේ බොහෝ දේවල් වලට අවධානය යොමු කරන්නේ නැතුව ඔබ විසින් අනිවාර්යයෙන්ම කළ යුතු සහ ඔබට යහපත් බලපෑමක් තියෙන කාරණාවන් කීපය තෝරගෙන ඒවට පමණක් විශේෂ අවධානය යොමු කරන්න. එහෙම නැති වුණොත් ඔබට මේ කාලයේදී ළඟා කරගත හැකි විශේෂ වාසිමය තත්ත්වයන් ඔබ තුලින් ගිලිහෙන්න පුළුවන් සහ වෙනත් අසීරුතාවයන් ඔබ කරා නිර්මාණය වෙන්න පුළුවන්. ඒ නිසා විනය සහ අවධානය ඔබේ ජීවිතයේ දියුණුව වෙනුවෙන් විශේෂයෙන්ම මේ කාලේ ඔබ තුල නිර්මාණය කරගන්න. ඔබේ රැකියාව සහ වෘත්තිමය කටයුතු ගැන කතා කරොත් ඔබට නව රැකියා අවස්ථාවන්, අලුත් පරිසර තත්ත්වයන්ට සම්බන්ධ වෙලා නව රැකියාවල නිරත වෙන්න කටයුතු අවස්ථාවන් නිර්මාණය වෙන කාල සීමාවක් විදිහට මේ කාලේ හඳුන්වන්න පුළුවන්. ඒ වගේම ඔබ මේ වෙන විට රැකියාව කරමින් සිටින ස්ථානෙන් සහ ඔබේ ස්ථිර පදිංචි ස්ථානයෙන් දුරස්තව, ඒක සමහර විට විදේශගත වීමක් වෙන්න පුළුවන්, නැත්නම් දුරස්ත ප්‍රදේශයක ඉඳලා ඔබේ රැකියාව කරන්න ඔබට අවස්ථාව නිර්මාණය වෙයි. එහෙම වුණොත් ඒ අවස්ථාව, ඔබට ලැබෙන අවස්ථාව ඔබ භාවිතයට ගන්න. ඒ අවස්ථාවන්ට, ඒ යහපත් අවස්ථාවන්ට ප්‍රතිවිරෝධයන් දක්වන්න යන්න එපා මේ කාලෙදී. මොකද ඒ වගේ දුරස්ත අලුත් පරිසර තත්ත්වයන් තුළ අලුත් චරිත සමග නිර්මාණය වෙන වෘත්තිමය කටයුතු ඔබට මේ කාලේ යහපත පිණිස සකස් වේවි. ඉතින් මේ වෙලාවේ ඔබ කරමින් සිටින රැකියාව තුළ වුණත්, ඔබ ඉදිරියේදී කරන්නට නියමිත නව රැකියා තත්ත්වයන් තුළ වුණත් ඔබ ගනුදෙනු කරන පුද්ගලයන්, නිලධාරීන් සමග බොහොම සහයෝගයෙන් කටයුතු කරන්න, වග බලා ගන්න, අනවශ්‍ය ප්‍රශ්න නිර්මාණය කරගන්න එපා. මේ කාලේදී වචන භාවිතයේදී බොහොම ප්‍රවේශම් වෙන්න. ඒ වගේම තවත් පැත්තකින් දකින්න පුළුවන් ඔබ මේ කාලේදී රැකියා ස්ථානය තුළ තරමක් නිහඬව සිටින්න. නිහඬව සිටින්න කියලා අදහස් කරන්නේ අර ඔබට බාර දෙන ඕන වැඩක් බාර අරගෙන සමහර වෙලාවට ඔබට අසාධාරණයක් වෙන තත්වයක් තුළ වුණත්, ඔබට නිසි වටිනාකම නොලැබෙන තත්වයක් තුළ වුණත් ඔබ බොහොම නිහඬව පාඩුවේ ඔබේ රාජකාරියට අවධානය යොමු කරගෙන ඉන්නවා දකින්න පුළුවන්. ඒක හොඳයි, අනවශ්‍ය ප්‍රශ්න නිර්මාණය නොවෙන්න. හැබැයි එහෙම කියලා ඔබ නිහඬව ඉන්න එපා. ඔබ බොහොම බුද්ධිමත්ව සහ උපක්‍රමශීලීව ඔබට හිමි වටිනාකම නිර්මාණය කරගන්න දක්ෂ වෙන්න. ඒ වගේ මේ කාලේදී ඔබේ දක්ෂතාවයන් සහ හැකියාවන් පාවිච්චි කරලා වෙනත් පාර්ශවයන් ඔවුන්ගේ අරමුණු සාක්ෂාත් කරගන්න ප්‍රයෝජන ගන්න උත්සාහ කරන කාලයක් විදිහට ඔබට අත්දකින්න ලැබෙවි. ඔබේ කටයුතු තුලින් වෙන කෙනෙක්ට සාර්ථක වෙන්න, යහපතක් වෙන්න පුළුවන් නම් ඒක හොඳයි. හැබැයි ඔබට හිමි වටිනාකම මේ කාලෙදී නොලැබෙන්න පුළුවන්. ඔවුන් ඒක ආත්මාර්ථකාමී විදිහට පාවිච්චි කරොත්, මම ඒකයි කිව්වේ ඔබ බොහොම දක්ෂ වෙන්න, ඔබට හිමි වටිනාකමක් තියාගෙන අන් අය වෙනුවෙන් උදව් කරන්න. ඒ වගේ මේ කාලය තුල ඔබේ වෘත්තිමය ස්ථානය තුල සහ ඔබේ ආදායම් මාර්ග සම්බන්ධ කටයුතු තුල ඔබට රහසිගත සතුරන් සහ රහස් කුමන්ත්‍රණකාරී තත්ත්වයන් වගේ දේවල් ඇති වෙන්න පුළුවන්. ඒ නිසා මොනම හේතුවක් මතවත් අන් අයට ඔබට හානි කරන්න පුළුවන් ආකාරයේ වැරදි අඩුපාඩු ඔබ තුල තබා ගන්න එපා. ඔබට පැවරෙන රාජකාරී නිසි වේලාවට
පරිපූර්ණව ඉෂ්ට කරන්න ඔබ දක්ෂ වෙන්න. එහෙම කළොත් ඔබට කොහොමත් ඔබේ රැකියා ස්ථානය තුල උපක්‍රමශීලීව ඔබට හිමි වටිනාකම ලබා ගන්න පුළුවන්. ඔබේ වෘත්තිමය කටයුතු තුල එවැනි තත්ත්වයන් පැවතුනත් ඔබේ ආදායම් මාර්ග සහ මිල මුදල් සම්බන්ධයෙන් ඔබට ඉදිරියේදී බොහොම යහපත් කාලයක් තමයි නිර්මාණය වෙන්න තියෙන්නේ. ඔබට බොහෝ අවස්ථාවලදී ඔබට අවශ්‍ය කාරණාවට මොන ආකාරයකින් හරි මුදල් සකස් වේවි සහ ඔබේ ආදායම් මාර්ගය ඉහළ යන ආකාරයේ තත්ත්වයන් නිර්මාණය වේවි. විශේෂයෙන්ම ඔබේ සහජ දක්ෂතාවයන් සහ ඔබ මේ වෙද්දී ඉගෙනගෙන තියෙන දේවල් ඔබේ වෘත්තිමය කටයුතු වලට සහ එහෙම නැතිනම් අලුත් ව්‍යාපාරික කටයුතු වලට සම්බන්ධ කරගෙන ඒ වගේ අලුත් ආදායම් මාර්ග නිර්මාණය කරගන්න මේ කල උත්සාහ කරන්න. නමුත් මම කලින් මතක් කළත් වගේ විශේෂයෙන්ම ඔබට සුදුසුම අවස්ථාව නිර්මාණය වෙන තෙක් හෝ ඔබ විසින් ඒ අවස්ථාව නිර්මාණය කරගන්නා තෙක් ඔබ කරමින් සිටින කටයුත්ත මොන තත්ත්වයක් තුලවත් අතහරින්න එපා. ඒ වගේම මේ කාලේ ඔබ සම්බන්ධ වෙන ව්‍යාපාර කටයුතු තුල හෝ ඔබ කරමින් සිටින ව්‍යාපාර කටයුතු තුල ඔබ බලාපොරොත්තු වන ආකාරයේ පාඩුවීම් සහ වංචාවලට හසු වීම හෝ නීතිමය ප්‍රශ්න වැනි තත්ත්වයන් ඇති වෙන්න පුළුවන්. ඒ නිසා ඔබ බොහොම සැලකිලිමත්ව සහ බුද්ධිමත්ව ඔබ සම්බන්ධ වෙන ව්‍යාපාර කටයුතු හවුල් ව්‍යාපාර කටයුතු කළමනාකරණය කරගන්න. ඔබ ව්‍යාපාරිකයෙක් නම් හොරෙක්ටවත් ඔබෙන් හොරකම් කරන්න බැරි වෙන්න, ඔබට වංචාවක් කරන්න බැරි වෙන්න, ඔබ නීතිමය ප්‍රශ්නවල හිර කරන්න බැරි වෙන ආකාරයේ බොහොම විනිවිදභාවයකින් යුතු ක්‍රමවේදයන් ඔබගේ ව්‍යාපාරික ශ්‍රේෂ්ඨය තුල නිර්මාණය කරගන්න. ඒක ඔබට බොහොම පහසුවක් සහ ප්‍රයෝජනයක් වේවි. ඔබේ ඔළුව නිදහසේ තියාගෙන බොහොම විශ්වාසයෙන් ඔබේ ව්‍යාපාර කටයුතු කරන්න සහ ඔබ සමග කටයුතු කරන පුද්ගලයන් සමග බොහොම විවෘතව කටයුතු කරන්න. ඒ වගේම විශේෂයෙන් මතක් කරන්න ඕන මේ කාලේදී මොනම හේතුවක් මතවත් ණය වෙන්න නම් එපා මේෂ ලග්න හිමියන්. එහෙම වුණොත් ඔබ අසීරුතාවයන්ටපත් වෙවි. ඔබ කුමන හෝ ආර්ථික ප්‍රශ්නයක නම් මේ සෙනසුරු මාරුවටත් කලින් ඉඳලම ඉන්නේ. ඔබ දක්ෂ වෙන්න ඔබ සතු සම්පත් සහ මුදල් ණය වෙන්නේ නැතුව ඔබේ පරිහරණයට භාවිතා කරන්න. ඔබ ඉවසීමෙන් සහ විශ්වාසයෙන් කටයුතු කරන්න. අනිවාර්යයෙන්ම ඔබට ඉදිරියේදී මුදල් ගලා එන මාර්ගයන් නිර්මාණය වේවි. මේෂ ලග්න හිමියන්ගේ අධ්‍යාපන කටයුතු ගැන කතා කරොත් මේ කාල සීමාවේදී ඔබේ දක්ෂතාවයන් සහ විභවය බොහොම ඉහළට යන, නමුත් ඔබේ අවධානය පහළට යන කාල සීමාවක් විදිහට හඳුන්වන්න පුළුවන්. මොකද මේ කාලේදී ඔබේ දක්ෂතාවය ගැන කතා කරොත් ඔබට යම් දෙයක් කියලා දෙන ගුරුවරයාටත් වඩා ඒ කියලා දෙන කාරණාව ඔබට හොඳින් වටහා ගන්න පුළුවන් ආකාරයේ තත්ත්වයන් ඔබ තුලම නිර්මාණය වෙනවා. සහ ඔබෙන් වටපිටාවේ චරිත, ඔබේ ගුරුවරු, ඔබේ දෙමව්පියෝ විශේෂයෙන්ම ඔබෙන් අපේක්ෂා කරන අධ්‍යාපන පරිසාධන මට්ටම් වලටත් වඩා, ඒ සෙට් කරලා තියෙන බෙන්ච්මාර්ක්ස් වලටත් වඩා හොඳින් ඔබට සාර්ථක වෙන්න සහ බොහොම ගැඹුරු මට්ටමකින් අධ්‍යාපන කටයුතු හදාරන්න අවස්ථාවන් ඔබ තුලම නිර්මාණය වෙන තත්වයක් සකස් වෙලා තියෙන්නේ. හැබැයි ඒකට බාධාවක් වෙන අනිත් කාරණාවත් ඒ ආකාරයෙන්ම නිර්මාණය වෙලා තියෙනවා. ඔබේ අවධානය වෙනත් බාහිර කටයුතු වලට, අධ්‍යාපනයේ සාර්ථකත්වයට බාධාවක් වෙන කටයුතු වලට යොමු වීම නිසා ඔබේ දක්ෂතාවෙන් ඔබට අවශ්‍ය ආකාරයෙන් ප්‍රයෝජන ගන්න බැරි තත්ත්වයන් නිර්මාණය වෙනවා. ඒ නිසා ඒ තත්ත්වය ගැන දැන් මේක අහන ඔබ දන්නවා. ඒ නිසා ඒ කාරණාවේදී විශේෂයෙන්ම සැලකිලිමත් වෙන්න. එහෙම වුණොත් ඔබට වෙන කාලයකටත් වඩා බොහොම සාර්ථකව අධ්‍යාපනය තුල ජයග්‍රහණයන් ලබා ගන්න පුළුවන්. ඒ වගේම මේ කාලේදී ඔබේ ගුරුවරුන්ගෙන් සහ වැඩිහිටියන්ගෙන් ඔබට විශේෂ සහයෝගයක් ලැබෙන කාලයක් විදියටත් මේ කාලේ හඳුන්වන්න පුළුවන්. ඔබට හොඳ ගුරුවරු සහ අධ්‍යාපන අවස්ථාවන් නිර්මාණය වේවි. ඒ වගේම විදේශ අධ්‍යාපනයටත් මේක බොහොම හොඳ කාලයක් සහ එවැනි අවස්ථාවන් නිර්මාණය වෙන කාලයක් විදිහටත් හඳුන්වන්න පුළුවන්. ඒ වගේම ඔබ සිටින රටේ ඉඳලා ඔබට වෙනත් දුරස්ත රටක විශ්වවිද්‍යාලයක් සමග ඔන්ලයින් ආකාරයෙන් දුරස්තව සම්බන්ධ වෙලා හෝ ඔවුන්ගේ ශාඛාවක් සමග සම්බන්ධ වෙලා අධ්‍යාපන කටයුතු සාර්ථකව හදාරන්නත් අවස්ථාවන් නිර්මාණය වෙනවා. ඉතින් ඒ අවස්ථාවන්ගෙන් ප්‍රයෝජනයක් ලබාගෙන දීර්ඝකාලීනව ඔබට යහපතක් වෙන අඩිතාලමක් නිර්මාණය කරගන්න. මේෂ ලග්න හිමියන්ගේ ආදර සම්බන්ධතා සහ විවාහ ජීවිතය ගැන කතා කරොත් මේෂ ලග්න හිමියන්ට මේ කාලේ විවාහ යෝග නිර්මාණය වෙන කාලයක් විදිහට හඳුන්වන්න පුළුවන්. ඒ වගේම ඔබ තනිකඩ මේෂ ලග්න හිමියෙක් නම් ඔබට ආදර සම්බන්ධතා නිර්මාණය කරගන්න අවස්ථාවන් නිර්මාණය වෙන කාල සීමාවක් විදිහට හඳුන්වන්න පුළුවන්. ඉතින් එවැනි තත්ත්වයන් තුල වුණත් ඔබට විවාහය සහ ආදර සම්බන්ධතාවයන් තුල බොහොම බුද්ධිමත් වෙන්න වෙනවා. විශේෂයෙන්ම ඔබ විවාහකයි නම් ඔබේ ලිංගික ජීවිතය සහ කායික සම්බන්ධතාවයන් ගැන විශේෂ අවධානයක් යොමු
යොමු කරන්න. මොකද මේ කාලය තුල ඔබට ඔබ තුලින්ම උදාසීනත්වයන් සකස් වෙන්න පුළුවන්. කායික සම්බන්ධතාවයන්ට ඔබේ තියෙන අවධානය අඩු වෙන්න පුළුවන්. ඒක තුලින් ඔබේ අනිත් පාර්ශවය ඔබේ සැමිය හෝ බිරිඳ පීඩාවට ලක් වෙන්න පුළුවන්. සහ ඒ තුලින් අනවශ්‍ය කලකිරීම සහ ප්‍රශ්න නිර්මාණය වෙන්න පුළුවන්. ඒ වගේම ඔබට තියෙන ප්‍රශ්න හිතේ තියාගෙන ඉන්නේ නැතුව ඔබේ අනිත් පාර්ශවයත් එක්ක බොහොම විවෘතව කතා කරලා ප්‍රශ්න පැසවන්න දෙන්නේ නැතුව ඒ වෙලෙම විසඳ ගන්න ඔබ දක්ෂ වෙන්න. ඒ වගේම බොහෝ දුරට ඔබේ ආදායම් මාර්ග සහ වෘත්තිමය ජීවිතය තුල සිදුවන වෙනස් වීම නිසා ඔබට ඔබේ පවුලෙන් ඔබට හුරු පුරුදු පරිසර තත්ත්වයන්ගෙන් දුරස්ත ප්‍රදේශයක වාසය කරන්න සිද්ධ වෙන කාල සීමාවක් විදිහට මේ කාලේ හඳුන්වන්න පුළුවන්. ඒ නිසායි වෙනසට අනුගත වෙන්න සූදානමින් සිටින්න. ඒ වගේම මේ කාලේදී ඔබේ ඥාතීන් සහ දෙමව්පියන් සමග යම් ප්‍රශ්න සහ කලකිරීම දුරස්ත වීම නිර්මාණය වෙන්න පුළුවන්. ඒ තුලත් බොහොම ඉවසීමෙන් බුද්ධිමත්ව පරිණතව කටයුතු කරන්න. සහ ඔබේ දරුවන් මේ කාලේ තරමක් මුරණ්ඩු වෙන්න පුළුවන් කියන දේ අහන්නේ නැති වෙන්න පුළුවන්. නමුත් ඒ මුරණ්ඩුකම් තුල වුණත් ඔබේ දරුවන්ට මේ කාලේ හොඳ කාලයක්, ඔවුන්ට සාර්ථක වෙන්න පුළුවන් කාලයක්. සමහර අවස්ථාවන් වලදී ඔබේ දරුවන් සුදුසු වයසකටම පසු වෙන්න ඔවුන්ට විදේශ අධ්‍යාපනය සඳහා හෝ විදේශ රැකියාව සඳහා අවස්ථාවන් නිර්මාණය වෙලා ඔබෙන් දුරස්ත වෙලා දුර බැහැර ප්‍රදේශයන් කරා වෙනත් රටවල් කරා යන අවස්ථාවන් නිර්මාණය වෙවි. ඉතින් ඒ අවස්ථාවන් බොහොම උපේක්ෂාවෙන් දරුවන්ගේ යහපත ප්‍රාර්ථනා කරමින් ගත කරන්න පරිණත වෙන්න. මේෂ ලග්න හිමියන්ගේ සෞඛ්‍ය තත්ත්වය ගැන කතා කරොත් මම කලින් කාරණාවේදී මතක් කළා වගේම විශේෂයෙන්ම ඔබේ ලිංගික ජීවිතය සහ කායික සම්බන්ධතාවයන් සම්බන්ධයෙන් උදාසීනත්වයක් ඇති නොවි බොහොම සක්‍රීයව ඔබේ ජව සම්පන්න භාවය සහ නිරෝගීමත් භාවය තබා ගන්න ඔබ දක්ෂ වෙන්න සහ විශේෂයෙන්ම ඔබේ පිරිසිදු භාවය ඔබ ආරක්ෂා කරගන්න විශේෂයෙන්ම ඔබ තුල මානසික කායික විඩාපත් ස්වභාවයන් නැති වෙන්න දෙන්න එපා. මානසික කලකිරීම ඇති වෙන්න දෙන්න එපා. මොකද ඒ තත්ත්වයන් ඔබේ ස්නායු සම්බන්ධ රෝගී තත්ත්වයන් නිර්මාණය කරන්නත් පුළුවන් සහ ඔබේ සතුටට මානසික සෞඛ්‍යයට බාධා කරන්න පුළුවන්. ඒ නිසා ඔබේ එනර්ජි එක ජව සම්පන්න භාවයේ ක්‍රියාශීලීත්වය තියාගන්න පුළුවන් ව්‍යායාම් භාවනා ක්‍රම වගේ ක්‍රමවේද සහ යහපත් සෞඛ්‍ය සම්පන්න පුරුදු නිරන්තරයෙන්ම පවත්වා ගන්න. ඔබ කාන්තාවක් නම් ගර්භාෂයගත රෝග සම්බන්ධයෙන් සැලකිලිමත් වෙන්න. ඒ වගේම නිදන්ගත රෝග, බෙල්ල අමාරු, කන් අත් සම්බන්ධ රෝගී තත්ත්වයන්ගෙන් අපහසුතාවයන්ගෙන් ඔබ පරිස්සම් වෙන්න සහ මාර්ග අනතුරු ඇති නොකරගෙන සිටින්නත් ඔබ දක්ෂ වෙන්න. ඒ වගේ මේ කාලේ ඔබේ නිින්දේ සංකූලතා ඇති වෙන්න පුළුවන් කාලයක්. ඔබට තරමක් වැඩිපුර හීන වෙන්න පුළුවන් කාලයක්. නිින්දට බාධා ඇති වෙන්න පුළුවන් කාලයක්. එහෙම නැත්නම් අධික ලෙස වැඩිපුර නිින්ද මේ තත්ත්වයන් නිර්මාණය වෙන්න පුළුවන් කාලයක්. ඒ නිසා බොහොම හොඳ සෞඛ්‍ය සම්පන්න පුරුදු සහ සෞඛ්‍යමත් ආහාර රටාවක් සමගින් ඔබේ සෞඛ්‍ය ආරක්ෂා කරගන්න දක්ෂ වෙන්න. මොකද විශේෂයෙන් ඔබට දීර්ඝකාලීනව සාර්ථක වෙන්න පුළුවන් අඩිතාලමක් නිර්මාණය වෙන මේ කාල සීමාවේදී ලෙඩ වෙලා ඒ කටයුතු වලට බාධාවන් නිර්මාණය කරගන්න එපා. ලෙඩ හදාගන්න එපා මේ කාලෙදී. විශේෂයෙන්ම වෙන කාලයන්ට සාපේක්ෂව මේෂ ලග්න හිමියන්ට මේ කාල සීමාවේදී අනිත් අයට උදව් කරන්න, අසරණ අයට පිහිට වෙන්න, අසරණ සතුන්ට පිහිට වෙන්න හිතෙන කාලයක්. එහෙම නඹුරුතාවයන් සකස් වෙන කාලයක් සහ ආධ්‍යාත්මික ගවේෂණ කටයුතු වලට, පර්යේෂණ කටයුතු වලට ඔබට සම්බන්ධ වෙන්න අවස්ථාව ලැබෙන, පින්කම් වලට, වන්දනා ගමන් වගේ කටයුතු වලට වැඩිපුර සම්බන්ධ වෙන අවස්ථාවන් ලැබෙන කාලයක් විදිහට හඳුන්වන්න පුළුවන්. ඉතින් සෙනසුරු ග්‍රහතුමාගේ, ශනි ග්‍රහතුමාගේ බලපෑම ඔබට විශේෂයෙන් ක්‍රියාත්මක වෙන මේ කාලෙදී ඔබේ ධාර්මික භාවය, ඔබ ආධ්‍යාත්මික කටයුතු සමග ඒකාත්මික වීමේ ස්වභාවය, අන් අයට උදව් කිරීමේ ස්වභාවය ඔබ තුල වැඩි වශයෙන් නිර්මාණය වෙන තත්වයක් තුල ඔබට වෙන කාලයන්ට සාපේක්ෂව විශේෂ යහපතක් නිර්මාණය කරගන්න පුළුවන්. මොකද මේ පොදු ජනප්‍රිය මතයේ දීරාෂ්ටක තත්වයන් කියලා හඳුන්වන මේ සෙනසුරු ග්‍රහතුමාගේ, ශනි ග්‍රහතුමාගේ බලපෑම වැඩිපුර ක්‍රියාත්මක වෙන කාල සීමාවන් තුල සුබ ප්‍රතිඵල නිර්මාණය කරගැනීමේ එක පිළියමක් තමයි ඔබේ ධාර්මික භාවය. මොනම හේතුවක් මත හෝ ඔබ මේ කාලෙදී අධාර්මික වෙලා අන් අයට පීඩා කරන්න, වැරදි ක්‍රමවලින් මුදල් උපයන්න වගේ කටයුතු වලට සම්බන්ධ වුණොත්, නීති විරෝධී කටයුතු වලට සම්බන්ධ වුණොත් මේ සෙනසුරු ග්‍රහමාරු ඔබ ජීවිතේ පහළටම ඇදලා දැමීම වළක්වන්න බෑ. ඔබ ධාර්මික වුණොත්, දක්ෂ වුණොත්, පරිණත වුණොත් ඔබට මේ කාලේ ජීවිතයේ දීර්ඝකාලීන යහපත් ප්‍රතිඵල නිර්මාණය කරගැනීමේ අඩිතාලමක් සකස් කරගන්න පුළුවන් කාලයක් ලෙස පරිවර්තනය කර ගැනීමත් වළක්වන්න බෑ.
ඒ වගේම ඔබ හැකිතාක් නීතිමය කටයුතු වලින් මේ කාලේ ඈත් වෙලා ඉන්න. මොකද ඔබ හරි වුණත් වැරදි වුණත් නීතිමය කටයුතු ඔබට අවාසිදායක ආකාරයෙන් අවසන් වීමේ ප්‍රවණතාවයක් තියෙනවා. ඉතින් ඔබේ වාරය එනතෙක් ඔබ බොහොම ඉවසීමෙන් බලාගෙන සිටින්න. ඒ වගේම ඔබටත් නොදැනීම ඔබ නීතිමය කටයුතු තුල සිරවීමේ තත්ත්වයන්ගෙන් සමාජ විරෝධී කටයුතු තුල සිරවීමේ තත්ත්වයන්ගෙන් එවැනි මූල්‍යමය ගනුදෙනු ව්‍යාපාර කටයුතු ලියකියවිලි වගේ කාරණා සම්බන්ධයෙන් ඔබ ප්‍රවේශම් වෙන්න විමසිලිමත් වෙන්න. ඉතින් අවසාන වශයෙන් මායා ගුරුකුලයෙන් ඔබට විශේෂ අවවාදයක් විදිහට මතක් කළොත් මේෂ ලග්නයේ මිනිහ ඔබට සුදුසුම අවස්ථාව නිර්මාණය වෙන තෙක් ඔබ කරමින් සිටින කටයුතු අතරමඟ නවත්වන්න එපා. මොන බාධාවක් ආවත් ඒ වගේම රැකියා වෘත්තිමය කටයුතු තුල ඔබට හිමි වටිනාකම නිර්මාණය කරගන්න ඔබ බොහොම උපක්‍රමශීලී වෙන්න. ඒ වගේම ආදර සම්බන්ධතා සහ විවාහ ජීවිතය තුල ඔබ බොහොම විවෘත බුද්ධිමත්ව ඉවසීමෙන් කටයුතු කරන්න. ඒ වගේම මොනම හේතුවක් මතවත් අසම්මත ආකාරයේ බැඳීම් වලට එවැනි අවස්ථාවන් නිර්මාණය වුණත් සම්බන්ධ වෙන්න එපා. ඔබේ කායික ජව සම්පන්න භාවය සහ මානසික සෞඛ්‍ය බොහොම හොඳින් පවත්වා ගන්න. ඒ වගේම හරි වේලාවට නිශ්චිත පැය ගන්න නිදා ගන්න. හැකිතාක් ආධ්‍යාත්මික කටයුතු සමග ඒකාත්මික වෙන්න අන්නට උදව් කරන්න. ඒ වගේම මේ සිද්ධ වෙන පරිවර්තනීය කාලයට මේ වෙනසට අනුගත වෙන්න දක්ෂ වෙන්න. මේෂ ලග්නයට ඒ රාෂ්ටක තත්වයක් නිර්මාණය වෙන්න යන්නේ කියන සමාජය තුළ ජනප්‍රිය මතයෙන් ඔළුව නිදහස් කරගන්න බොහොම නිර්භීතව බොහොම උත්සාහයෙන් බොහොම පරිණතව සුබදායී ආකාරයෙන් ඔබේ අරමුණු කරා යන්න. ඔබට බොහොම හොඳ කාලයක් ඉදිරියේදී නිර්මාණය වෙන්න තියෙන්නේ. හොඳයි මේෂ ලග්නයේ මිනිහ අපි ආයමත් දවසක ඔබට බොහොම ප්‍රයෝජනවත් වෙන ජ්‍යොතිෂමය කාරණා සමගින් මුණ ගැහෙමු. මතක ඇතිව අපිව subscribe කරලා තියාගන්න. ඒ වගේම මේ ජ්‍යොතිෂමය විග්‍රහයන් ප්‍රයෝජනයක් වෙන ඔබේ සමීපතමයන් සමග මේ විග්‍රහයන් බෙදා ගන්න, share කරගෙන උන්ගේ ජීවිතයට ආලෝකයක් වෙන්න. මායා ගුරුකුලයත් සමග රැඳී සිටීම ඔබට අනාගතයේදී බොහොම ප්‍රයෝජනවත් වේවි. ඉතින් අපි හැමදාමත් මතක් කරනවා වගේ උදව් අවශ්‍යයට උදව් කරන්න, උදව් අවශ්‍ය තැන් වලට උදව් කරන්න, ලස්සන හිතක් තියෙන තේරුමක් ඇති මිනිසෙක් වෙන්න. මායා ගුරුකුලය සමග අදත් සම්බන්ධ වූ ඔබ සියලු දෙනාට සියලු යහපත සැලසේවා. ජය වේවා.